අපේ ශරීරයේ ගොඩනැගිලා තියෙන්නේ කොහොමද, අපේ ශරීරය තුළ සිදුවෙන ක්‍රියාවලීන් කොයි වගේද කියන එක දැනගෙන ඉන්න එක අපි හැම කෙනෙක්ටම ගොඩක් වැදගත් වෙනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ශරීරය තුළ රුධිර සංසරණ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගැනයි. ඊට කලින් තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහාටින් රතුපාට subscribe button එක click කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙම කරොත් ඔයාට පුළුවන් අපේ ඉදිරි videos SNN වගේ ජංගම දුරකථනයට ගෙන්වා ගන්න. අපි දන්නවා රුධිරය අපේ ශරීරයේ පුරාම සංසරණය වෙනවයි කියලා. අපේ ශරීරයේ විවිධ වූ ඉන්ද්‍රියන්ට අවශ්‍ය කරන ඔක්සිජන් සහ තවත් නොයෙකුත් පෝෂක පදාර්ථ රැගෙන යන්නේ මේ රුධිරය විසිනුයි. අපේ හෘදයේ වස්තුව විසින් රුධිරය පොම්ප කිරීම මගින් තමයි රුධිරයට මේ විදිහට අපේ ශරීරය පුරාම ගමන් කිරීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. අපි අහලා තියෙනවා හෘද ස්පන්දනය කියලා වචනයක්. අපේ හෘදය ස්පන්දනය වීම මගින් තමයි අපේ රුධිරය පොම්ප කිරීම සිදු කරන්නේ. හෘදයේ වස්තුව විසින් රුධිරය කොයිතරම් වේගයකින් කොයිතරම් පීඩනයකින් පොම්ප කරනවද කියන දේ තමයි අපි රුධිර පීඩනය කියලා මනින්නේ. මේ රූපයෙන් දැක්වෙන්නේ අපේ හෘදයේ වස්තුව. මේ නිල්පාට නාලය අපි හඳුන්වන්නේ ශිරා කියලයි. ඔබට මේ රූපයෙන් දැක ගන්න පුළුවන් අපේ ශරීරයේ පුරාම මේ විදිහේ ශිරා පිහිටලා තියෙනවයි කියලා. මේ ශිරාමගින් තමයි ඔක්සිජන් රහිත රුධිරය, එහෙම නැත්නම් කාබන් ඩයොක්සයිඩ් දියවුණු අපිරිසිදු රුධිරය අපේ හෘදය කරා රැගෙන එන්නේ. මේ රූපය ඔබට දැක ගන්න පුළුවන් පූර්වමහා ශිරාව සහ අපරමහා ශිරාව කියලා කොටස් දෙකක්. ශරීරයේ ඉහළ කොටසින් පැමිණෙන ඔක්සිජන් රහිත රුධිරය පූර්වමහා ශිරාවෙනුත්, ශරීරයේ පහළ කොටසින් පැමිණෙන ඔක්සිජන් රහිත රුධිරය අපරමහා ශිරාව මගිනුත් අපේ හෘදය තුළට ඇතුල් වෙනවා. මේ විදිහට අපේ රුධිරය ඇතුල් වෙන්නේ දකුණු කර්ණිකාව කියන කොටසටයි. දකුණු කර්ණිකාවට යටින් තියෙන්නේ දකුණු කෝෂිකාව. මේ දකුණු කර්ණිකාවත් දකුණු කෝෂිකාවත් අතර ద్వාරයක් තියෙනවා. අපි ඒක හඳුන්වන්නේ ත්‍රිතුණ්ඩ කපාටය කියලයි. මේ ත්‍රිතුණ්ඩ කපාටයේ විවෘත වීම මගින් දකුණු කර්ණිකාවේ තියෙන රුධිරය දකුණු කෝෂිකාවට පැමිණෙනවා. හෘද හැකිලිම මගින් මේ දකුණු කෝෂිකාවේ තියෙන රුධිරය පුප්පුෂීය මහා ධමනියට පැමිණෙනවා. හැබැයි මේ පුප්පුෂීය මහා ධමනියට පැමිණෙන රුධිරය කිසිම වෙලාවක දකුණු කෝෂිකාවට නැවතත් වැටෙන්නේ නැහැ. මේ පුප්පුෂීය මහා ධමනියත් දකුණු කෝෂිකාවත් අතර තියෙන ద్వාරය මගින් තමයි රුධිරය නැවතත් පහළට එන්න නොදී රඳවාගන්නේ. මේ ద్వාරය අපි හඳුන්වන්නේ පුප්පුෂීය අඩසඳ කපාටය කියලයි. මෙන්න මේ වීඩියෝ එකේ වගේ රුධිරය දකුණු කෝෂිකාවේ සිට පුප්පුෂීය මහා ධමනියට ආවට පස්සේ පුප්පුෂීය අඩසඳ කපාටය කියන දොර වැහෙනවා. ඊට පස්සේ පුප්පුෂීය මහා ධමනියට පැමිණෙන රුධිරය වම් සහ දකුණු පුප්පුෂීය ධමනි ඔස්සේ අපේ පෙනහළු තුළට ඇතුළු වෙනවා. පෙනහළු වලින් ඔක්සිජන් උරාගෙන ඔක්සිජන් සහිත රුධිරය පුප්පුෂීය ශිරා ඔස්සේ නැවතත් අපේ හෘදයට පැමිණෙනවා. ඔබට ඒක හරියට අවබෝධ වුණේ නැත්නම් මේ ඇනිමේෂන් එක බලන්න. මේ ඇනිමේෂන් එකේ නිල් පාටින් පෙන්වන්නේ ඔක්සිජන් රහිත රුධිරය. එම රුධිරය පුප්පුෂීය මහා ධමනියට ඇවිල්ලා ඉන්පසුව පෙනහළු තුලට ඇතුල් වෙලා ඔක්සිජන් උරාගෙන ඔක්සිජන් සහිත රුධිරය ලෙස රතු පාටින් නැවතත් හෘදය තුලට පැමිණෙනවා. ඔක්සිජන් සහිත රුධිරය ඇතුල් වෙන්නේ අපේ හෘදයේ වම් කර්ණිකාවටයි. මේ වම් කර්ණිකාවට පහලින් තියෙන්නේ වම් කෝෂිකාව. වම් කෝෂිකාවත් වම් කර්ණිකාවත් අතර ద్వාරයක් තියෙනවා. ඒක අපි හඳුන්වන්නේ ද්විතුණ්ඩ කපාටය කියලයි. මේ ද්විතුණ්ඩ කපාටය විවෘත වෙලා වම් කර්ණිකාවේ තියෙන රුධිරය වම් කෝෂිකාවට පැමිණෙනවා. හෘදය හැකිලිම මගින් මේ වම් කෝෂිකාවේ තියෙන රුධිරය සංස්ථානික මහා ධමනිය කරා පොම්ප කරනවා. මෙතනදීත් අපි කලින් කතා කරා වගේ උඩට පොම්ප වෙන රුධිරය නැවත පහළට එන්නේ නැහැ. මේ සංස්ථානික මහා ධමනියත් වම් කෝෂිකාවත් අතර තියෙන ద్వාරය මගින් තමයි එලෙස නැවතත් රුධිරය පහළට එන්න නොදී තියාගන්නේ. එම ద్వාරය අපි හඳුන්වන්නේ සංස්ථානික අඩසඳ කපාටය කියලයි. සංස්ථානික මහා ධමනියට රුධිරය පැමිණුණාට පස්සේ එතනින් අපේ ශරීරය පුරාම රුධිරය විසිරුවා හරිනවා. නමුත් මෙතනදී කෙනෙක්ට අදහසක් ඇති වෙන්න පුළුවන් හෘදයේ දකුණු පැත්ත සහ වම් පැත්ත අවස්ථාවන් දෙකකදී තමයි හැකිලෙන්නේ කියලා. නමුත් දකුණු පැත්තත් වම් පැත්තත් එකම අවස්ථාවකදී තමයි හැකිලෙන්නේ. මේ හෘදයේ හැකිලීම, එහෙම නැත්නම් හෘදයේ සංකෝචනය අපි හඳුන්වන්නේ සිස්ටොලික් කියලයි. රුධිර පීඩනය මනිනකොට එහි ඉහළ අගය මගින් කියවෙන්නේ මේ සිස්ටොලික් ප්‍රෙෂර් එකයි. හෘදේ නැවතත් පිම්බෙන එක, එහෙම නැත්නම් විස්තරණය වෙන එක අපි හඳුන්වන්නේ ඩයස්ටොලික් කියලයි.
රුධිර පීඩනය මනිනකොට එහි පහළ අගේ මගින් දැක්වෙන්නේ මේ ඩයස්ටොලික් ප්‍රෙෂර් එකයි. හිතලා බලන්න, තත්පර කීපයකට අපේ හෘද ස්පන්දනය නැවතුනොත්, එහෙම නැත්නම් හෘදේ නැවතුනොත් මොනවයින් මොනව වෙයිද? ඉන් අපේ ශරීරයේ ගොඩනැගිලා තියෙන්නේ කොහොමද, අපේ ශරීරය තුළ සිදුවෙන ක්‍රියාවලීන් කොයි වගේද කියන එක දැනගෙන ඉන්න එක අපි හැම කෙනෙක්ටම ගොඩක් වැදගත් වෙනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ ශරීරය තුළ රුධිර සංසරණ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගැනයි. ඊට කලින් ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහාතින් රතුපාට subscribe button එක click කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙම කරොත් ඔයාට පුළුවන් අපේ ඉදිරි videos SNN වගේ ජංගම දුරකථනයට ගෙන්වා ගන්න. අපි දන්නවා රුධිරය අපේ ශරීරයේ පුරාම සංසරණය වෙනවයි කියලා. අපේ ශරීරයේ විවිධ වූ ඉන්ද්‍රියන්ට අවශ්‍ය කරන ඔක්සිජන් සහ තවත් නොයෙකුත් පෝෂ්‍ය පදාර්ථ රැගෙන යන්නේ මේ රුධිරය විසිනුයි. අපේ හෘදයේ වස්තුව විසින් රුධිරේ පොම්ප කිරීම මගින් තමයි රුධිරයට මේ විදිහට අපේ ශරීරය පුරාම ගමන් කිරීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. අපි අහලා තියෙනවා හෘද ස්පන්දනය කියලා වචනයක්. අපේ හෘදය ස්පන්දනය වීම මගින් තමයි අපේ රුධිරය පොම්ප කිරීම සිදු කරන්නේ. හෘදයේ වස්තුව විසින් රුධිරය කොයිතරම් වේගයකින් කොයිතරම් පීඩනයකින් පොම්ප කරනවද කියන දේ තමයි අපි රුධිර පීඩනය කියලා මනින්නේ. මේ රූපයෙන් දැක්වෙන්නේ අපේ හෘදයේ වස්තුව. මේ නිල්පාට නාලය අපි හඳුන්වන්නේ ශිරා කියලයි. ඔබට මේ රූපයෙන් දැක ගන්න පුළුවන් අපේ ශරීරයේ පුරාම මේ විදිහේ ශිරා පිහිටලා තියෙනවයි කියලා. මේ ශිරාමගින් තමයි ඔක්සිජන් රහිත රුධිරය, එහෙම නැත්නම් කාබන් ඩයොක්සයිඩ් දියවුණු අපිරිසිදු රුධිරය අපේ හෘදය කරා රැගෙන එන්නේ. මේ රූපය ඔබට දැක ගන්න පුළුවන් පූර්වමහා ශිරාව සහ අපරමහා ශිරාව කියලා කොටස් දෙකක්. ශරීරයේ ඉහළ කොටසින් පැමිණෙන ඔක්සිජන් රහිත රුධිරය පූර්වමහා ශිරාවෙනුත්, ශරීරයේ පහළ කොටසින් පැමිණෙන ඔක්සිජන් රහිත රුධිරය අපරමහා ශිරාව මගිනුත් අපේ හෘදය තුළට ඇතුල් වෙනවා. මේ විදිහට අපේ රුධිරය ඇතුල් වෙන්නේ දකුණු කර්ණිකාව කියන කොටසටයි. දකුණු කර්ණිකාවට යටින් තියෙන්නේ දකුණු කෝෂිකාව. මේ දකුණු කර්ණිකාවත් දකුණු කෝෂිකාවත් අතර ద్వාරයක් තියෙනවා. අපි ඒක හඳුන්වන්නේ ත්‍රිතුණ්ඩ කපාටය කියලයි. මේ ත්‍රිතුණ්ඩ කපාටයේ විවෘත වීම මගින් දකුණු කර්ණිකාවේ තියෙන රුධිරය දකුණු කෝෂිකාවට පැමිණෙනවා. හෘදය හැකිලිම මගින් මේ දකුණු කෝෂිකාවේ තියෙන රුධිරය පුප්පුෂීය මහා ධමනියට පැමිණෙනවා. හැබැයි මේ පුප්පුෂීය මහා ධමනියට පැමිණෙන රුධිරය කිසිම වෙලාවක දකුණු කෝෂිකාවට නැවතත් වැටෙන්නේ නැහැ. මේ පුප්පුෂීය මහා ධමනියත් දකුණු කෝෂිකාවත් අතර තියෙන ద్వාරය මගින් තමයි රුධිරය නැවතත් පහළට එන්න නොදී රඳවා ගන්නෙ. මේ ద్వාරය අපි හඳුන්වන්නේ පුප්පුෂීය අඩසඳ කපාටය කියලයි. මෙන්න මේ වීඩියෝ එකේ වගේ රුධිරය දකුණු කෝෂිකාවේ සිට පුප්පුෂීය මහා ධමනියට ආවට පස්සේ පුප්පුෂීය අඩසඳ කපාටය කියන දොර වැහෙනවා. ඊට පස්සේ පුප්පුෂීය මහා ධමනියට පැමිණෙන රුධිරය වම් සහ දකුණු පුප්පුෂීය ධමනි ඔස්සේ අපේ පෙනහළු තුළට ඇතුල් වෙනවා. පෙනහළු වලින් ඔක්සිජන් උරාගෙන ඔක්සිජන් සහිත රුධිරය පුප්පුෂීය ශිරා ඔස්සේ නැවතත් අපේ හෘදයට පැමිණෙනවා. ඔබට ඒක හරියට අවබෝධ වුණේ නැත්නම් මේ ඇනිමේෂන් එක බලන්න. මේ ඇනිමේෂන් එකේ නිල් පාටින් පෙන්වන්නේ ඔක්සිජන් රහිත රුධිරය. එම රුධිරය පුප්පුෂීය මහා ධමනියට ඇවිල්ලා ඉන්පසුව පෙනහළු තුළට ඇතුල් වෙලා ඔක්සිජන් උරාගෙන ඔක්සිජන් සහිත රුධිරය ලෙස රතුපාටින් නැවතත් හෘදය තුළට පැමිණෙනවා. ඔක්සිජන් සහිත රුධිරය ඇතුල් වෙන්නේ අපේ හෘදයේ වම් කර්ණිකාවටයි. මේ වම් කර්ණිකාවට පහලින් තියෙන්නේ වම් කෝෂිකාව. වම් කෝෂිකාවත් වම් කර්ණිකාවත් අතර ద్వාරයක් තියෙනවා. ඒක අපි හඳුන්වන්නේ ද්විතුණ්ඩ කපාටය කියලයි. මේ ද්විතුණ්ඩ කපාටය විවෘත වෙලා වම් කර්ණිකාවේ තියෙන රුධිරය වම් කෝෂිකාවට පැමිණෙනවා. හෘදය හැකිලීම මගින් මේ වම් කෝෂිකාවේ තියෙන රුධිරය සංස්ථානික මහා ධමනිය කරා පොම්ප කරනවා. මෙතනදීත් අපි කලින් කතා කරා වගේ උඩට පොම්ප වෙන රුධිරය නැවත පහළට එන්නේ නැහැ. මේ සංස්ථානික මහා ධමනියත් වම් කෝෂිකාවත් අතර තියෙන ద్వාරය මගින් තමයි එලෙස නැවතත් රුධිරය පහළට එන්න නොදී තියාගන්නේ. එම ద్వාරය අපි හඳුන්වන්නේ සංස්ථානික අඩසඳ කපාටය කියලයි. සංස්ථානික මහා ධමනියට රුධිරය පැමිණුණාට පස්සේ එතනින් අපේ ශරීරයේ පුරාම රුධිරය විසිරුවා හරිනවා. නමුත් මෙතනදී කෙනෙක්ට අදහසක් ඇතිවෙන්න පුළුවන් හෘදයේ දකුණු පැත්ත සහ වම් පැත්ත අවස්ථාවන් දෙකකදී තමයි හැකිලෙන්නේ කියලා.
නමුත් දකුණු පැත්තත් වම් පැත්තත් එකම අවස්ථාවකදී තමයි හැකිලෙන්නේ. මේ හෘදයේ හැකිලීම එහෙම නැත්නම් හෘදයේ සංකෝචනය අපි හඳුන්වන්නේ සිස්ටොලික් කියලයි. රුධිර පීඩනය මනිනකොට එහි ඉහළ අගය මගින් කියවෙන්නේ මේ සිස්ටොලික් ප්‍රෙෂර් එකයි. හෘදේ නැවතත් පිම්බෙන එක එහෙම නැත්නම් විස්තරණය වෙන එක අපි හඳුන්වන්නේ ඩයස්ටොලික් කියලයි. රුධිර පීඩනය මනිනකොට එහි පහළ අගය මගින් දැක්වෙන්නේ මේ ඩයස්ටොලික් ප්‍රෙෂර් එකයි. හිතලා බලන්න, තත්පර කීපයකට අපේ හෘද ස්පන්දනය නැවතුනොත් එහෙම නැත්නම් හෘදේ නැවතුනොත් මොනවයින් මොනව වෙයිද?